ආයුබෝවන් කියලා සිංහලට එක්ෂෝ එකට එහෙමන්න සෙහන් බ්‍රෝ YouTube channel එකට අදත් අපිට එක්කලු ඔක්කොම පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්නේ ලස්සන මෙන්න මේ වගේ මොකප් ආර්ට් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. ඉතින් මේකට sample image එකක් ඕන වෙනවා. ඉතින් මම මේකට මගේ YouTube channel එකේ screenshot එකක් ගත්තා. ඉතින් මම description එකේ file එකක් දීලා තියෙනවා. ඒක download කරන්න. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ අපිට Photoshop වලට යන්න පුළුවන්. Photoshop වල ෆයිල් වල ඕපන් ගිහින් මන් දීලා තියෙන ෆයිල් එකේ mockup.psd කියන ෆයිල් එක ඕපන් කරගන්න. ඉතින් මේ විදිහට තමයි අලු පාට ස්ක්‍රීන් එකක් ෆෝන් එකට තියෙන ඕපන් වෙන්නේ. ඉතින් මෙතන ලේයර් එකේ තියෙනවා අයිකන් එකක්. මේ අයිකන් එක ඩබල් ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට මැසේජ් එකක් එනවා. ඒක ඕකේ කරාට පස්සේ මේ විදිහට වෙනම ලේයර් එක මේක ඕපන් වෙනවා. ඉතින් මම මේකට මගේ ස්ක්‍රීන්ෂොට් එක ඇඩ් කරගන්නවා. ඉතින් මම මේකේ අලු පාට ලේ එක හයිඩ් කරනවා. ඉතින් මගේ ස්ක්‍රීන්ෂොට් එක අරගෙන මේක මම රොටේට් කරගන්නවා. ඉතින් මේ විදිහට රොටේට් කරගෙන මම මේක ස්කේල් කරනවා. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ control S හරි ෆයිල් වල සේව් හරි ගියාට පස්සේ මේ විදිහට සේව් වෙනවා. ඊට පස්සේ අපි අර mockup.psd කියන එකට ගියාට පස්සේ ස්ක්‍රීන්ෂොට් එක මේකට ඇප්ලයි වෙලා තියෙනවා. ඉතින් මේක අපිට png ෆයිල් එකක් විදිහට jpg ෆයිල් එකක් විදිහට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඉතින් අද ටෙක්ස්චර් එකෙන් ගෙනාවේ මෙච්චරයි. ඊළඟ ටෙක්ස්චර් එකකින් ඉක්මනට හම්බෙමු.